මගේ ජේනතුල් කුෆ්‍රා කුරුණෑගල පෙත මුදුන්දුව ඉබ්බගමුව. මගේ දණිස් අමාරුවටම හේතුව මං අවුරුද්දක් විතර ආවා. ආවන් පස්සේ ඩොක්ටර් කිව්වා මේක දාන්න ඕනේ කියලා. ඒත් කිව්වා අපි පුළුවන් තරම් බෙහෙත්ෙන් කරලා බලමු කියලා. බැරිම තමයි මං දාන්න තීරණයක් කෙරුවේ. ඊට පස්සේ ඒක දැම්මා. ඩොක්ටර්ට පින් සිද්ධ වෙන්න ඕනේ. ඔව් මං ගත්තා කුරුණෑගල. එහෙන් ඉතින් එයාලා කිව්වා මට අවුරුදු දෙකක් තුනක් යනවා ඔපරේෂන් එකට යන්න. ඒ නම් ලිස්ට් එක එනකන් ඉන්න කියලා. ඉන්න බෑනේ කැක්කුමයිනේ. මං හැමතැනම වෙදකම් කෙරුවා. ඔව් මට හම්බුණා. ඔව් හම්බුණා. සේරම හම්බුණා. අපි ඉතින් බේකරියක් කරනවා. ගස් බිස්නස් කරනවා. එහෙම තමයි හොයාගත්තේ. මට සතුටක් දෙයි. මට දැන් හොඳයි. දැන් මේකත් මං කරන්න ඕනේ පස්සේ. මට සහනයක් ලැබෙනවා. මට හිතට සහනයක් දෙයි. මට පුළුවන් ඕන. මගේ කට ඇරලා හොඳටම කියන්න පුළුවන්. අනේ හොඳට සැලකුවා අපිට. ඩොක්ටර්ලා හොඳයි, ඔක්කොම හොඳයි. නර්ස්ලාම හරි හොඳයි. සැලකුවා අපිට හොඳට. ඉතින් මං සතුටු වෙනවා මං. සේවා සතුටු වෙනවා මං.